Hi, good evening. අද කාලගුණය එච්චර හොඳ නෑ. ඉදිරි පැය 48ක් ඇතුළත සුළි සුළං වැහි ඇති වෙනවා කියලා මේ ඩිපාර්ට්මන්ට් එක ඉන්ෆෝම් කරලා තියෙනවා. So එළියට පහළට බහිද්දී පරිස්සමෙන් නිකන් අන්ඩර් කරන්න එපා. මේ කොළඹට මුකුත් නෑ. මේ අවුට් ස්ටේෂන්ස් වලට විතරයි. මං දැක්ක ඩිස්ට්‍රික්ට්ස් හතකට වෝනින්ග්ස් ඉෂූ කරලා තියෙනවා. සෝ ඒවා කියවලා නිකන් අන්ඩර් එස්ටිමේට් කරන්න එපා. මේ අපිට මුකුත් වෙන්නේ නැති වෙයි කියලා. ස්වභාව ධර්මය රියැක්ට් කරන විදිය අපි කවුරුත් දන්නේ නෑ. හරිම අන්ප්‍රෙඩික්ටබල් මේ නේචර් එක රියැක්ට් කරන විදිය දේවල් වලට. ඒක නිසා එළියට පහළට බහින්න කලින් බලන්න පාරවල් ගස් කඩා වැටෙයි. එතකොට වාහනේ බ්‍රේක් තියනවද කියලා බලන්න, වයිපර්ස් වැඩ කරනවද බලන්න, වාහනේ බැටරිය ඕකේද බලන්න. ගමනක් යන්න එළියට බහිද්දි වාහනේ ඔක්කොම චෙක් කරලා, රෝද ටික චෙක් කරලා ඔක්කොම කරලා බහින්න. ඉතින් එළියට බහින්න නැත්තම් හොඳයි ඊළඟ පැය 48 ඇතුළත සුරක්ෂිතව ඉන්න එක තමයි වැදගත්කම. ඉතින් පරිස්සමෙන් ඉන්න කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා ඉන්න තැනක.